හායි කොහොමද ඔයාලට? ඔන්න අදත් මම මගේ YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් අද මම අරගෙන ආවේ වෙනද වගේම ලෙක්චර්ස් තිබුණු දවසක ලෙක්චර්ස් වලට ගියපු වීඩියෝ එකක්. අපි බලමු ඉස්සරහට මේ ව්ලොග් එකේ මොකද වෙන්නේ කියලා. ඉතින් මම ව්ලොග් එක පටන් ගන්න කලින් ඔයාලගෙන් සමාව ඉල්ලනවා. මට මීට කලින් ව්ලොග් එකක් ඔයාලට අරගෙන එන්න බැරි වුණා මාසයකින් විතර. මට තිබුණු ස්ටඩි වැඩත් එක්ක. ඉතින් මම එදා ලෙක්චර්ස් වලට ගෙදර ඉඳලා තමයි ගියේ. ඉතින් මම ගියේ ට්‍රේන් එකේ. දැන් මම මේ ලෙක්චර්ස් තියෙන තැනට ඇවිදගෙන යන ගමන් තමයි ඉන්නේ. කොළඹ කොටුවේ ස්ටේෂන් එකෙන් තමයි මම බැස්සේ. එහෙනම් අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. එදා ලෙක්චර්ස් වලට ඉක්මනට ඉක්මනට ගියාට මම තමයි ඉතින් මුලින්ම ඇවිල්ලා හිටියේ. ඊට පස්සේ මම ටිකක් වෙලා හිටියා අපේ අනිත් කට්ටිය එනකන්. අපිට එදා ලෙක්චර් එක ඉවර වෙලා ප්‍රසන්ටේෂන් එකක් කරන්න දුන්නා අන්තිම පැය භාගෙදි වගේ. ඔය දැන් නම් මගේ යාළුවා තමයි ප්‍රසන්ටේෂන් එක කරන්නේ. ඔයාලා බලනවා ඇති නේද පොතක් අරගෙන ප්‍රසන්ටේෂන් එකක් කරන්නේ මොකද කියලා. ඉතින් ඇත්තටම නිවුස් එකක් රීඩ් කරන්න තමයි එදා අපිට තිබුණේ. ඒ නිසා තමයි ඉතින් අපි පොතක් බලාගෙන ප්‍රසන්ටේෂන් එක කරන්නේ. ඔන්න ළමයි ඉතින් දැන් මගේ වාරය තමයි තියෙන්නේ ප්‍රසන්ටේෂන් එක කරන්න. මේ බලන්නකෝ මං ප්‍රසන්ටේෂන් එක කරන හැටි. ඉතින් දැන් අපිට ලෙක්චර්ස් ඉවරයි. අපි දැන් මේ කොළඹ කොටුවට ලෙක්චර්ස් ඉවර වෙලා යන ගමන් තමයි ඉන්නේ. මේ අපි හිනා වෙවී කතා කර කර යන්නේ ඊළඟ දවසේ ලෙක්චර්ස් ඇවිල්ලා අපි මොනවද කරන්නේ කියන ඒවා තමයි. මේ ඉන්නේ මගේ යාළුවෝ දෙන්නා. තව අය ඉන්නවා. හැබැයි ඉතින් එදා හම්බුනේ මේ දෙන්නව තමයි. අපි තුන් දෙනා තුන් පැත්තකට යන්නේ. ඉතින් ඒ නිසා යාළුවෝ දෙන්න බස් එකේ ගියා. මම කොටුව ස්ටේෂන් එකට ඇවිත් ට්‍රේන් එකේ ආයෙම ගෙදර ආවා. එහෙනම් ඉතින් මේ ව්ලොග් එක මෙතනින් ඉවර කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලව හම්බ වෙන්න එනකන් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න.